අයිබෝවන් මම මේ වීඩියෝ එකෙන් ඇත්තටම මේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ඊයේ සහ අද මොකද්ද මාකට් එකේ වුණ කියන එක කීප දෙනෙක් අහලා තිබ්බා. ඊයන වීඩියෝ එක කරන්න හම්බුන්නේ නැහැ. මම එක දෙයක් කතා කරන්න ඕන ඇත්තට මම ගොඩක් කට්ටියට රිප්ලයි කරද්දි රයිට් මම කතා කරද්දි මම මේ වචනේ පාවිච්චි කරද්දී මාජින් ඔෆ් සේෆ්ටි කියන එක. හරි. සමහර කට්ටිය මගෙන් අහලා තිබ්බා කීප දෙනෙක්ම අහලා දැන් මම වොන් එක කතා කරලා වැලිබල් වන් 25ට කතා කරේ 60 ගණන් වලදී ගන්න ඕකේද කියලා. මම ඉතින් ඒගොල්ලන්ට කිව්වා මෙතන මේක සේෆ්ටි මාජින් ඔෆ් සේෆ්ටි ප්‍රශ්නයක් තියෙනවා කියලා. ඒ කියන්නේ ඒකේ ෆෙයා වැලියු එකට වඩා උඩින් ඕගොල්ලෝ ගන්න යනවා නම් ඉතින් එතන ප්‍රශ්නයක් තියෙනවා රයිට්. ඒක ඔය රිස්ක් එක ලොකු රිස්ක් එක වැඩි කරගන්නවා. දැන් මට මතකයි මේ වීඩියෝ 4ට විතර කලින් රයිට් මගේ වීඩියෝ එකේදී දාපු කමෙන්ට් එකකට මම හිතන ඔයගොල්ලෝ කමෙන්ට් එක දකින්නත් ඇති. ඒක මම හිතන සිනිමා channel එක කරන එක නම් මම අහුවා මේ ප්‍රශ්න මම දුන්න උත්තරේ තමයි සමහර ඒවාට අපිට සේෆ්ටි එකක් තියෙන්න ඕන අපි එනි මොකක් හරි ට්‍රෙන්ඩ් එක රිවර්ස් වුණොත් රයිට්. එතකොට අපිට මොකක් හරි බෑකප් එකක් තියෙන්න බෆර් එකක් තියෙන්න ඕන. හරි. ඉතින් ඒකයි ඉතින් ගොඩක් දැන් මේ ප්‍රශ්නේ වෙලා තියෙන්නේ ඒකයි. ඒ කියන්නේ ට්‍රෙන්ඩ් එක දැන් රිවර්ස් වෙන්න පටන් ගත්තාම ගිය වේගෙන්ම ආපස්සට එනවා. right? එතකොට අපි ගන්නෙ කොතනින්ද කියන එක ප්‍රශ්න බලන්න ඕන. right? දැන් සෙන්ට්‍රල් ඉන්ඩස්ට්‍රීස් වගේ මම ගත්තේ 40s වලින්. right? මට මේක 100ට පල්ලෙහාට ආවොත් මට ප්‍රශ්නයක් නැහැ. right? එතකොට සන් එක මම පික් කරේ 50 ගණන් වලදී. right? ඉතින් මම තාම මගේ හොඳ බෆර් එකක් මම ප්‍රොෆිට් තියෙනවා. right? ඒ වගේ ගොඩක් ෂෙයාර්ස් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් උඩට ගිහිල්ලා ඒකේ ෆෙයා වැලියු එකකින්මුත් වඩා උඩට ගිහිල්ලා ෂෙයා එකක් ගද්දි හිතන්න ඕන මේක ට්‍රෙන්ඩ් එක රිවර්ස් වුණොත් රයිට් මොකද්ද වෙන්නේ කියන එක. P එක බේසික් P එක බලන්න පුළුවන් බේසික් net asset value එක බලන්න පුළුවන් රයිට් මේ සෙක්ටර් එකේ රේෂියෝස් වලට සාපේක්ෂව මේ ෂෙයා එක කීයටද ට්‍රේඩ් වෙන්නේ රයිට්. ඉතින් ඒවා අමතක කළා ඉතින් හයි රිස්ක් එකක් කරන් ට්‍රේඩ් කරන්න ගියොත් එහෙම ඉතින් ඒක අනිත් පැත්ත රිටර්න් එකක් එනවා රයිට්. ඉතින් මේ සෙල් ඔෆ් එකත් එක්ක ගොඩාක් කීප සෑහෙන පර්සන්ටේජ් මාකට් එකෙන් අයින් වෙයි කියන එක හිතන්න පුළුවන් රයිට්. ගොඩක් උඩ ගත්ත කට්ටිය සම්පත් බැංකුවේ 250 පේ කරපු කට්ටිය ඉන්නවා රයිට්. දැන් ඒක 180 ගන්න රයිට්. ඉතින් ඇයි මේච්චර පේ කරන මම හැමදාම කියනවා මේ හොඳ කම්පැනි එකක් ෆෙයා වැලියු එකට ගන්න එහෙම නැත්නම් වන්ඩර්ෆුල් ප්‍රයිස් එකකට යන්න එපා කියන එක රයිට්. ඉතින් ගොඩක් කට්ටිය මට හිතන බර්න් වෙන්න ඇති කියලා. අනිත් එක කාරණේ තමයි මේ ඇයි මෙහෙම උනේ කියන එක රයිට්. මේක ප්‍රධාන වශයෙන් දැන් මෙහෙමනේ මේක සෙක් එකෙන් ලෙට් එකක් ආවා සර්කියුල් එකක් ආවා ෂෙයාර්ස් කීපයක් මෙන්ෂන් කරලා මේ වගේ කොච්චර ක්‍රෙඩිට් දීලා තියෙනවද කියලා එක පොඩ්ඩක් බ්‍රෝකර් කම්පැනි කරන්නේ මම ඒකේ වරදක් දකින්නේ නැහැ. හරි. දැන් මෙතන මෙහෙමනේ දැන් බැංක් එකකට සල්ලි තියනවා බැංක් එකකට මාජින් දෙන්න පුළුවන්. right. ඒතකොට මේ බැංක් එකේ තමන්ගේ තියෙන සල්ලි වලින්. හැබැයි බ්‍රෝකර් කම්පැනි එකට එහෙම ලොකු එකක් නැහැ නේ. ඒතකොට සිස්ටම් එකෙන් ඔටෝ බයින් පවර් එක වැඩි කරගෙන යනවා. හරි. මේක අර රියල් මනි නෙමෙයිනේ. රියල් මනි නෙමෙයි නිකන් බබල් එකක් වගේ බයින් පවර් එක මාකට් එක යන්න ඒක පර්සන්ටේජ් එකක් වගේ බයින් පවර් එකත් වැඩි වෙනවා. ඉතින් මේක ලොකු වුණොත් එහෙම හරි ප්‍රශ්නයක් ඒක බ්ලාස්ට් වෙනවා. ඉතින් ඒකත් එක තමයි මේ ප්‍රශ්නේ එන්න පටන් ගත්තේ මාජින් ක්ලියර් වෙන්න පටන් ගත්තා. right? එතකොට දැන් මෙහෙම හිතන්නකෝ අනිත් පැත්තට දැන් වැලිබල් 1 එක රුපියල් 25ට ගත්තා එක්කෙනෙක් කෑෂ් එයාගේ ඕන් කෑෂ් වලින් ගත්තා. right? මෙයා මේක 75ට වගේ සෙල් කරා කියලා හිතන්න. right? දැන් 75ට ගත්ත එක්කනා right? එයා ඉන්නේ මාජින් වල. එයා බ්‍රෝකර් මේකත් එක්ක. right? එතකොට දැන් අර 75ට සෙල් කරපෙක්කාට ඒක එයා කෑෂ් විත්ඩ්‍රෝ කරගන්න ඉල්ලුවොත් එහෙම ඒ කෑෂ් සෙටල් කරන්න ඕනනේ. ඉතින් මේ වගේ මේ එක සිනාරියෝ මේ වගේ ඉන්න හිතන්නකො ඔක්කොමලා ඔය වගේ හිටියොත් එහෙම කොහෙන්ද සෙටල් කරන්න තියෙන්නේ. right? ඒකට ඒ වගේ වෙලාවට ප්‍රශ්න එනවා. ඉතින් ඒ වගේ තමයි ඉන්වෝල්ව් වෙන්න ඕනේ. මේ ක්‍රෙඩිට් කියන ඒවා අන්ලිමිටඩ් යන්න බෑ. ඒක තමයි T+3 රූල් එකක් කියලා දාලා තියෙන්නේ. ඉතින් ඕක තමයි උනේ. ඕකත් එක පැනික් එක ආව. ගොඩක් උඩ තියෙන කට්ටිය මාජින් වල හිටපු කට්ටිය ඒක මාජින් සෙල් වෙන්න පටන් ගත්තා. මොකද මන්ත් එන්න මේව සෙටල් කරන්න ඕනේ හින්දා. අන්ලිමිටඩ් තියාගෙන ඉන්න බෑ.
ඉන්ට්‍රස්ට් එකක් ගෙවන එක ඇත්ත. ඉතින් ඔය කාරණා ඉතින් ඒකත් එක්කම පැනික් එක ආවර මම ඉමෝෂන් සයිකල් එකක් කරේ රයිට්. හුඟක් කට්ටිය ඉමෝෂන් සයිකල් එකයි මාකට් සයිකල් එකයි ඉකොනොමික් සයිකල් එකයි පටලවාගෙන තිබ්බා. ඔය තුනක් රයිට්. ඉකොනොමික් සයිකල් එකට කලින් මාකට් සයිකල් එක එනවා. මාකට් සයිකල් එකටත් කලින් තමයි ඉමෝෂන් සයිකල් එක එන්නේ. ඉතින් අපි ඉමෝෂන් සයිකල් එක දැක්ක පැනික් වෙනකොට කොහොමද පැනික් වෙන්නේ කියන එක රයිට්. ගිය විදිහටම ආපහු පස්සට ආවා රයිට්. ඉතින් මම වීඩියෝ එක කරද්දිත් මම අන්තිම වීඩියෝස් වල කිව්වා ඔයගොල්ලෝ තියෙන ප්‍රොෆිට් ගන්න ප්‍රොෆිට් අරගෙන මූව් වෙච්ච නැති රිසෝස් ඒවට මූව් වෙන්න කියලා රයිට්. දැන් ඒ දවස්වල කිව්ව පීපල්ස් ඉන්ෂුරන්ස් එහෙම වැටුන්නේ ඒ ගණන් වලම රයිට්. සෙන්ට්‍රල් ෆිනන්ස් මේකෙත් ගියා කියන්නේ ඊයේ රෙඩ් ඩේ එකේ වුණත් ඒක ඇප්‍රීෂিয়েට් වුණා රයිට්. ඉතින් ඒ වගේ මූව් වෙච්ච නැති ෂෙයාර්ස් වල තමයි ඉන්න ඕන. පුළුවන් තරම් අර යටින්ම ගන්න බලන්න ඕනේ. එහෙම නැත්නම් උඩින් ගිහිල්ලා ගත්ත ඒවා දැන් ආපහු රිවර්ස් වෙනවා. right? සමහර කම්පැනි හොඳ කම්පැනි. right? දැන් ඒ කප් ගෲප් එක උනත් ඒලිස් ගෲප් එක මේ හැම හොඳ කම්පැනිස්. ඉතින් ඇයි අපි අඩුවට ගන්න පුළුවන්කම තියෙදි හයි ප්‍රයිස් එකක් දෙන්නේ? right? ඒක තමයි. එතකොට ක්ලියර් වෙන්න පටන් ගත්තාම ක්ලියර් වෙනවා. දැන් හුඟක් හිතන්න 100ට 200ක් විතර මාස දෙකක් විතර ඇප්‍රීෂিয়েට් වෙච්ච ෂෙයා එකක් right ඒක ක්ලියර් ඒක ප්‍රොෆිට් ගත්ති අර යටින් ගත්ත එක්කනට කීයෙන් ප්‍රොෆිට් ගත්ත ප්‍රශ්නයක් නෑ right දැන් මම කලින් උදාහරණය right මම හිතන්නේ මම වැලිබල් වල 25ට ගත්ත එක්කන right මට මොක 50ට අවිල්ල සෙල් කරත් ප්‍රශ්නයක් නෑ මම ඒක කලින් බුක් කරා right සමහර මම ප්‍රොෆිට් ගත්ත මම කලින්ම කිව්වා ඔයගොල්ලෝ මම සමහර වගේ කන්ස්ට්‍රක්ෂන් වලින් මම ප්‍රොෆිට් ගත්තා මම අර පැත්තට මූ වුණා කියන එක. ඉතින් ඒක තමයි මෙතන වුණ ප්‍රශ්නේ. right ඉතින් ඒක දැන් ඊට පස්සේ ඔයගොල්ලෝ මයෙන් අහයි දැන් මේක දැන් මේ හෙට මොනවා වේද කියන එක. ඉතින් ඒක කියන්න බෑ. right මේවා ෆන්ඩමෙන්ටල් රීසන්ස් නේ මාකට් එක උඩ ගියෙත් ලොකු ෆන්ඩමෙන්ටල් රීසන්ස් වලින් නිකන් සෙන්ටිමන්ට් එකට ගියේ පල්ලෙහාට එන්නේ සෙන්ටිමන්ට් එකට. right මොකද මේ ආර්ථිකේ ලොකු වර්ධනයක් උන්නේ නැහනේ. right මාකට් එක උඩ ගියා වේගය යන වැඩි කියන එක මම හැමදාම කියවම වීඩියෝ එකේම right ආර්ථිකේ ලොකු වර්ධනයක් උන්නේ සමහර කම්පැනි ප්‍රොෆිට් කරා දැන් ප්ලාන්ටේෂන් හොඳට ප්‍රොෆිට් කරලා තියෙනවා right ඉම්පෝර්ට් රිස්ට්‍රික්ෂන් ඉද සමහර ඒවා කරන්න පුළුවන් හැබැයි ඊට වඩා කම්පැනි එකේ growth එකට වඩා 3-4 ගුණයකින් ෂෙයා ප්‍රයිස් එක අප්‍රීෂিয়েට් වුණා right ඒක ට්‍රේඩ් කරගෙන ගියා දැන් එතකොට ප්‍රොෆිට් අනිත් පැත්තට සෙන්ටිමන්ට් එක කැඩුන ගමන් ආයෙ පස්සට එනවා right දැන් මේක කොතනින් නවතීද කියන්න බෑ මට right මේක දැන් අද හැන්ද වෙනකොට යම්කිසි බයින් ඉන්ට්‍රස්ට් එකක් තිබ්බා right ඒක බුල් ට්‍රැප් එකක් වෙයිද කියන්න මම දන්නේ නැහැ සමහරවිට මේක රෙඩ් එක හෙට යන්න පුළුවන් නැත්නම් හෙට ග්‍රීන් වෙන්නත් පුළුවන් right හැබැයි මෙන්න මෙහෙම දෙයක් තියෙනවා මේ මාකට් එක මේ සෙල් ඔෆ් වෙච්ච එකෙන් right යම් percentage එක මාකට් එකෙන් අයින් වෙයි ඒගොල්ලෝ ඒක බර්න් කරගත්ත කට්ටිය මෙතනින් එහාට මාකට් එක පික් අප් වෙනකොට අර තිබ්බ මොමන්ට් එකම බලාපොරොත්තු වෙන්න බෑ right දැන් මාකට් එක යන්නේ දැන් කෙයාර්ෆුල් ඇනලයිස් කරලා තමන්ගේ හෝම්වර්ක් හරියට කරන කට්ටිය තමයි මෙතන වින් කරන්නේ right දැන් කලින් මාකට් එක ඕන කෙනෙක්ට වින් කරන්න ෂෙයා එක ගත්ත ගමන් ඒක යනවා මාකට් එක යන්ති 103-4 යද්දි ඒක යනවා අප් වෙනවා දැන් ඊට පස්සේ ඕක බලාපොරොත්තු වෙන්න බෑ මොකද බ්‍රෝකර් හට්ස් උනත් ක්‍රෙඩිට් දෙද්දී බයින් පවර් එක දෙද්දී යම් කෙයාර්ෆුල් එකක් වෙනවා right එතකොට සෑහෙන ප්‍රමාණයක් මේකෙන් අයින් වෙලා ඒගොල්ලෝ ලොස් මේකින් වෙලා අලුත් ෆන්ඩ්ස් එන්න ඕන right ඉතින් අලුත් ෆන්ඩ්ස් කොහොමද එන්න ඕන right අලුත් ඉන්වෙස්ටර්ස්ලා එන්න ඕන ඉතින් ඒගොල්ලොන්ට බයි කරන්න මාකට් එකේ ෂෙයාර්ස් ඇට්‍රැක්ටිව් වෙන්න ඕන right ඉතින් ඒ ඇට්‍රැක්ටිව් ලෙවල් එකක් එනකන් සමහර කට්ටිය ෆන්ඩ්ස් දාන එකක් නැහැ ඉතින් ওই කාරණා ගොඩක් තියෙනවා right ඉතින් ඒ හින්දා අර කලින් ගියා වගේ හයියෙන් යයි කියලා බලාපොරොත්තු වෙන්න එපා ඒක යම් දුරකට යයි හැබැයි මේක නිකන් අර පොඩි ක්ලීන් අප් එකක් යනවා. ඉතින් ඒක මම නම් මෙහෙමයි දැන් සමහර කට්ටිය මට ඩිස්ලයික් උද්දායි මෙහෙම කියන එක. මෙහෙම රෙඩ් එකක් මෙහෙම සෙල් ඔෆ් එකක් යන එක ලොන් ටර්ම් හොඳයි. මම ඉනිෂියලි බලාපොරොත්තු වෙන්නේ මේ බුල් මාකර් 2021 නුත් ඉවර වෙලා 22 වලත් යම් ප්‍රමාණයක් දක්වා යයි කියන එක. හැබැයි ගිය ස්පීඩ් එක හැටියට මට හිතා ගන්න බැරුණා මේක සිංහල අවුරුද්ද වෙනක අප්‍රේල් වෙනකන්වත් යයිද කියන එක. හරියට ඉතින් ඒක පොඩක් පස්සට ඇවිල්ලා හිමීට යන එක තමයි හොඳ. ඉතින් ඕක තමයි තත්ත්වේ. ඉතින් හුඟක් යටින් ගත්ත කට්ටියට නම් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒක මොකද ඒගොල්ලෝ හොඳ ෆන්ඩමෙන්ටල් හොඳ earning තියෙන ෂෙයාර්ස් අරන් තියෙනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. හොඳ ඩිවිඩන්ඩ් දෙන.
එහෙම නැතුව ගොඩාක් උඩින් ගත්ත කට්ටියට නම් ඉතින් ලොස් එකක් වෙයි සහ ඒවා රිකවර් වෙන්න යම් කාලයක් ගත වෙයි. හරි. ඉතින් ඒක තමයි ඉතින් සෑඩ්නොත් කියන්න වෙන කතාව. රයිට්. ඉතින් ඒක මම හැමදාම මගේ හැම වීඩියෝ එකෙම මම කියන්නේ එකයි මම ඔයගොල්ලෝ වීඩියෝ බලද්දී හිතන්නේ මම හැමදාම මේක රිස්ක් එකක් තියෙනවා මේකේ ඒක කිය මම කතා කරේ. රයිට්. මම මේක සුරංගනා ලෝකයක් මම කවදාත් ඔයගොල්ලන්ට පෙන්නුවේ නැහැ. මේක වෙන්න පුළුවන් කියන එක බලාගෙන කතා කරේ. ඉතින් ඒක ඔයගොල්ලෝ ගාව හොඳ ෂෙයාර්ස් තියෙනවා නම් විකුණන්න යන්න එපා. රයිට්. ඒක තේරුමක් නැහැ. හැබැයි ඉතින් ගොඩාක් හයි ප්‍රයිස් එකකට ගත්ත කියලා ඔයගොල්ලෝම තේරෙනවා නම් ඒක ලොස් එක කට් කරගන්න එක තමයි හොඳම වැඩේ. රයිට්. මොකද සමහර ප්‍රයිස් වලට ඒ ගානට එන්න සෑහෙන කාලයක් යයි. ඉතින් ඔයගොල්ලන්ට ඒක තේරෙනවා ඇති මගේ පරණ ඔය පෝර්ට්ෆෝලියෝ බලද්දි සමහර අය පරණ ගත්ත කට්ටිය හිටියා. රයිට්. සමහර කට්ටිය සෑහෙන කාලයක් බලන් ඉන්න උනා. ඒක බලන්න ඔයගොල්ලෝ ගත්ත ප්‍රයිස් උඩ වැඩිද නැද්ද කියන එක. රයිට්. එහෙම බලන්නම් ලොස් එක කට් කරන්න. යටින් ගත්ත ෂෙයාර්ස් තියෙනවනේ ඒව සෙල් කරන්න එපා. ඒවා හරි වටිනවා. ඒවා තියාගෙන ඉන්න. හරි. බොහොම ස්තුතියි.